ලෝකයේ මින් පෙර අප දැක නැති අපූර්ව දේවල් ඕන තරම් තියෙනවා. ඒවා මිනිසා විසින් නිර්මාණය කරපු දේවල් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ස්වභාවිකව ඇති වුණු දේවල් වෙන්නත් පුළුවන්. දැනුම ගවේෂකයා අද කතා කරන්න යන්නේ මේ විදිහට ස්වභාවිකව නිර්මාණය වූ දෙයක් ගැන නම් නෙවෙයි. මිනිසා විසින් සාධන ලද දෙයක් පිළිබඳවයි. වීඩියෝ එකට යන්න කලින් මුලින්ම ඉතාමත් ආදරයෙන් මතක් කරනවා. තාමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා side එකෙන් තියෙන notification bell එකත් click කරලා එහි ඇති all option එකත් ලබා දෙන්න. එවිට අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ලෝකයේ විවිධ ෆාම් වර්ග තියෙනවා. ඒ අතර ප්‍රධාන තැනක් ගන්නවා කුකුල් ෆාම්. අද ඔයාලත් එක කතා කරන්න යන්නේ අරුම පුදුම කුකුල් ෆාම් එකක් පිළිබඳවයි. මේ මහා පරිමාණ කුකුල් ෆාම් එකක් චීනයේ තියෙන ෆාම් එකක්. මෙහි විශේෂත්වය තමයි සියලුම වැඩ කටයුතු සිද්ධ වෙන්නේ යන්ත්‍රානුසාරයෙන්. බිත්තර රක්කවල පොඩි සතුන්ගේ සිට චිකන් වනතුරුම සියල්ලම යන්ත්‍රානුසාරයෙන් සිදුවේ. ඒ වගේම බිත්තර අස්වැන්න නෙලීම පවා සිදුවන්නේද යන්ත්‍රානුසාරයෙන්මයි.
ඉතින් අද දැනුම ගවේෂකයා ඔයාලට ගෙනාව වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තවත් මෙවැනිම වීඩියෝ දාපු සැනින් ඔයා ළඟටම ගෙන්න ගන්න අපිව subscribe කරලා notification bell එකත් click කරන්න අමතක කරන්න එපා. තවත් මෙවැනිම වටිනා වීඩියෝ එකකින් හමු වන තුරු දැනුම ගවේෂකයා අදට ඔයාලගෙන් සමුගන්නවා.